අපි අද ඇවිත් ඉන්නේ ඉතාලියේ පාදුවා සිටි එකට. මේ යන්නේ මෙහාට එන කෙනෙක් යන්න අමතක කරන්න නැති ශාන්ත අන්තෝනි මුනිඳුන්ගේ බැසිලිකාව බලන්න. අවුරුදු සිය ගානක ඉතිහාසයක් තියෙන මේ බැසිලිකාව හදන්න පටන් අරන් තියෙන්නේ 1232. ඒ වගේම ශාන්ත අන්තෝනි මුනිඳුන්ගේ දේහය තැන්පත් කරලා තියෙන්නෙත් මේ පල්ලිය ඇතුලේ. ඇතුළට ගියහම දකින්න හම්බෙන චිත්‍ර මූර්ති පැරණි ගෘහ නිර්මාණ ශිල්පය වගේම මේ බැසිලිකාව ඇතුලේ ශාන්ත අන්තෝනි මුනිඳුන්ගේ ජීවිතය එක්ක බැඳුණු වටින ධාතු හැම දෙයක්ම අදටත් සුරක්ෂිතව තියෙනවා. ඉතින් මේක පල්ලියක් විතරක්ම නෙමෙයි, ශාන්ත අන්තෝනි මුනිඳුන්ගේ ජීවිත කතාව ජීවමානව දැක ගන්න පුළුවන් පූජනීය ස්ථානයක්. ඉතින් මේ හැම දෙයක්ම ඇස් දෙකෙන්ම දකින්න ආස කෙනෙක්ට ඒ වාසනාව ඉක්මනටම ලැබෙන්න ඕන කියලා මං ප්‍රාර්ථනා කරනවා. Until the next video, bye bye.